බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ තිරිසන් ලෝකය නුවණින් දකින්න. මේ තිරිසන් ලෝකය මේ මනුස්ස ලෝකය ආශ්‍රිතවයි ස්ථානගත වෙලා තියෙන්නේ. ඔබ දකින්න මේ මහ පොළොවේ ජීවත් වෙන බල්ලෙක් ගන්න, පූසෙක් ගන්න, හරකෙක් ගන්න, එළුවෙක් ගන්න, අලියෙක් ගන්න, කුරුල්ලෙක් ගන්න මේ කවුද පින්වතුනි? පෙර ජීවිතයක සුන්දර මනුස්සෙක්මයි පින්වතුනි. ඔය බල්ලෙක් කියන්නේ පෙර ජීවිතයක සුන්දර මනුස්සෙක්මයි. ඒ සුන්දර මනුස්ස ජීවිතය ලබලා පින්වතුනි සත් දහමක් ගැන දැනගෙන හිටියේ නෑ. සිල්පදයක් ආරක්ෂා කළේ නෑ. දානයක් පූජා කළේ නෑ. මෛත්‍රී චිත්තයක් ඇති කරේ නෑ. පින්වතුනි කාලා බීලා විනෝද වෙලා මැරිලා යමු කියලා හිතුවේ. කාම ඡන්දයන්ම වැඩුවා, පංච නීවරණම වැඩුවා. ජීවිතේ සැපයක් ජීවිතේ ආස්වාදයක් කොටමයි ගත්තේ පින්වතුනි. එකතු වුණා, හම්බ වුණා, කෑවා, බිව්වා, විනෝද වුණා, සතුටු වුණා. අන්න ගැටෙන සිතෙන් මැරිලා යනවා පින්වතුනි. සිහියට නගා ගන්න පිනක් නෑ, කුසලයක් නෑ, යහපතක් නෑ, කර්මයක් කර්මඵල විශ්වාසයක් තිබ්බේ නෑ. මේ ආගන්තුක ධර්මයන් පස්සෙන් ගිහිල්ලා කාලා බීලා නටලා විනෝද වෙලා මැරෙමු කියන තැනයි හිටියේ. අන්න මැරිලා පින්වතුනි බල්ලෙක් පූසෙක් හරකෙක් වෙලා ඉපදෙනවා. දැන් මේ තිරිසන් සතා ධර්මය අධර්මය හඳුනන්නේ නෑ. හොඳ නරක හඳුනන්නේ නෑ. සීලය දුස්සීල භාවය හඳුනන්නේ නෑ. පින්වතුනි අකුසලයෙන් අකුසලයටම සතර අපායෙන් සතර අපායටම යනවා. නමුත් මේ සෑම තිරිසන් සතෙක්ම පෙර ජීවිතයක පින්වතුනි සුන්දර මනුස්සෙක්මයි. ඒ සුන්දර මනුස්ස ජීවිතය ලබපු වෙලාවේ මැරෙනවායි කියන කාරණේ දැනගෙන හිටියේ නෑ. මැරිලා නැවත උපදිනවායි කියන කාරණේ දැනගෙන හිටියේ නෑ. මැරෙනවා කියන කාරණය දැනගත්තේ මැරෙන්න යන වෙලාවේ සිහියට නගා ගන්න කුසලයක් නෑ පින්වතුනි. ගැටෙන සිතින් මැරිලා තිරිසන් ලෝකෙට වැටෙනවා. ලොවුතුරා බුදුරජාණන් වහන්සේ වරක් මහා සංඝරත්නයෙන් ප්‍රශ්නයක් අහනවා, මහණෙනි ඔබලා මේ ආවා වූ දීර්ඝ භව ගමනේදී තිරිසන් ලෝකවලට වැටිලා මිනිස්සු ඔබලාගේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරයද වැඩි මහා සාගරයේ ජලයද වැඩි කියලා පින්වතුනි. ඒ වෙලාවේ ස්වාමින් වහන්සේලා පිළිතුරක් දෙන්නේ නෑ. බුදුරජාණන් වහන්සේම පිළිතුරු දෙනවා, මහණෙනි ඔබලා සංසාරේ තිරිසන් ලෝකවලට වැටුණ වෙලාවේ මිනිස්සු ඔබලාගේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරය මහා සාගරයේ ජලයට වැඩි කියලා පින්වතුනි. එහෙනම් ඔබ දෑස් දෙක පියාගන්න, දෑස් දෙක පියාගෙන අර මහා සාගරයේ ජල කඳට ඔබේ හිත යොමු කරන්න. ඒ මහා ජල කඳ එකම රුධිර සාගරයක් කරලා දකින්න පින්වතුනි. ඒ රුධිර සාගරය වෙන දෙයක් නෙමේ. ඔබත් මමත් තිරිසන් ලෝකවලට වැටුණ වෙලාවේ මිනිස්සු අපේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරය කියලා දකින්න. දකිමින් තිරිසන් ලෝකය කෙරෙහි බිය ඇති කරගන්න. මං නැවත තිරිසන් ලෝකෙට වැටෙන්නේ නෑ කියන අධිෂ්ඨානය ඇති කරගන්න පින්වතුනි. ඒ අධිෂ්ඨානය ඇති කරගන්න මොහොතේ ඔබ සිල්පද පහ ආරක්ෂා කරගෙන ජීවත් වෙනවායි කියන අධිෂ්ඨානයට ආපු කෙනෙක් වෙනවා.